මොනවද පුතේ මේ දවස්වල මේ Facebook එකේ ෆොටෝ යන්නේ මිනිස්සුන්ගේ ඔලු උඩින් රතු ඉරි ඇඳලා? අම්මට සිරි, කොහොමද යකෝ මම මේ හතර පොයටම සිල් ගන්න මනුස්සයට මේක කියලා දෙන්නේ? මේ ඒ තාත්තේ මේ ඔය මේ කොච්චර තමන් පින් කරලා තියෙනවද කියලා තමයි ඒකෙන් පෙන්වන්නේ. ඒ කියන්නේ දැන් කාගේ හරි ෆොටෝ එකක් උඩ රතු ඉරක් නැත්තම් ඒ කියන්නේ එයා පව්කාරයෙක්. පින් කරලම නෑ. කාගේ හරි ෆොටෝ එකක් උඩ ඉරි ගොඩක් ඇඳලා තියෙනවා නම් එයා පින් ගොඩක් කරලා තියෙනවා. අපි ඉතින් ඕව දන්නේ නෑනේ. හරි හරි සුකුරුත්තන් තමයි. පුතාට අද දවස අමතක වුණාද? අද? කවදද? අද නංගිගේ උපන්දිනේනේ. මම දැක්කේ නෑ, විශ් කරලා තියෙනවා. අප්පා මම තාම එයා උදේ නම් දැක්කේවත් නෑනේ විශ් කරන්න. කොහේ දකින්නද? අන්න උදේම පන්සල් ගියා. මම නම් කටිනුත් විශ් කරලා Facebook එකෙනුත් විශ් කරා. ඔළුවට උඩින් ඉරි 100ක් විතර ඇඳලා ෆොටෝ එකක් දැම්මා. ඈ? පුදුම පින්කම් කරන්නේ. Suck.